ආයිබෝන් රසපෝට් සමගින් අදත් ඔයාලට රසමරස කෑමක් අරගෙන මම ආවා. අද අපි හදන්න යන කෑම එක අපේ පොඩ්ඩන්ට ගොඩක් ආස වෙන කෑම එකක් වෙයි කියලා නම් ෂුවර්. එහෙනම් අපි දැන් පටන් ගමු. මේකට ලුණු, අමු මිරිස්, තක්කාලි, වැදගත් ඉස්සන්, මොසරෙල්ලා චීස්, කැරට්, නීවිති, ලුණු, ගම්මිරිස්, බිත්තර දෙකක් අවශ්‍ය වෙනවා. අපි මේ ඔක්කොම සීම කපාගෙන තමයි තියෙන්නේ. අපි මුලින්ම මේ විදියට බිත්තර දෙක හොඳින් මික්ස් කරගන්න ඕනි. දැන් අපි මේ මිශ්‍රණයට ලුණු, තක්කාලි, අමු මිරිස්, කැරට්, නීවිති, වැදගත් ඉස්සන් ටික එකතු කරලා මේ විදියට මික්ස් කර ගන්නවා. යාළුවනේ මගේ වීඩියෝස් හොඳයි කියලා ඔයාලට හිතෙනවා නම් මගේ රසපෝට් channel එකට like එකක් දාලා share කරලා subscribe කරන්නත් අමතක කරන්න එපා. මං අද ඔයාලට කියන්න ඕන මේ කෑම එක හදන්න මොසරෙල්ලා චීස් නෑ කියලා වොරි වෙන්න එපා. මේකට උගු කිරි මිලිලීටර් 15ක් දාලත් හදාගන්න පුළුවන්. මේ විදියට දැන් අපි අපේ මොසරෙල්ලා චීස් ටිකත් එකතු කර ගන්නවා. ඔයාලා මෙතෙන්දී සැලකිලි වෙන්න ඕන මේ චීස් එකේ ලුණු ගතියකුත් තියෙනවා. ඒ නිසා අපි ලුණු බලලා තමයි රස පදමට ලුණු ගම්මිරිස් එකතු කරගන්න ඕන. මේක ගොඩක්ම අවුරුද්දකට වැඩි බබාලට වගේම වැඩිහිටි බබාලටත් පෝෂණීය උදෑසන ආහාරයක් විදියටත් ගන්න පුළුවන්. දැන් අපේ මික්ස්චර් එක හදලා අවසానයි. දැන් අපි මෆින් එක බේක් කරගන්න තමයි යන්නේ. මේ වෙලාවේ මගේ oven එක සෙල්සියස් අංශක 200ට විනාඩි 10ක් ෆ්‍රී හීට් වෙන්න දාලා තියෙන්නේ. දැන් අපි මේ විදියට අපි හදාගත්ත මික්ස් එක අපේ බේකින් කප් එකට හොඳින් තෙල් ගාලා ඒකට මේ විදියට දාගන්න ඕන. අපේ මෆින් එක දැන් විනාඩි 15ත් 20ත් අතර බේක් කරගන්න ඕන. මේ බලන්න අපි හදපු එක් මෆින් එක ඔයාලා try කරලා ඔයාලත් කමෙන්ට්ස් මට දාන්න. මගේ රසෆුඩ් channel එක subscribe කරලා bell icon එකත් press කරන්න අමතක කරන්න එපා යාළුවනේ. නැවත හමු වෙනතුරු සුබ දවසක්.